ऑस्ट्रेलिया वहोल्लपु वनिदुगे सह बिनुरगे सुपिरि पंदु यवीम बिनुरा सह वनिदु तियपु सुपिरि वार्ता पितिकरुवन वेतिन गिलिहुनु जयग्रहणय कथा करमु केलिबिमे केलिबित विदुतुनि ऐबोन क्रिकेट वर्ल्ड आदरणीय करने हैमोटम डेटोल टी ट्वेंटी तरंगावली फलवनी तरंगे श्रीलंका खंडाय डकवर्थ लुईस क्रमेट अणु लखनऊ विस्सक पराजय कुरुमोने श्रीलंका पीतिकरवन अतिन यलित सिधुवेच्च अडुपाडुव निसा मे तरंगे श्रीलंका खंडाय पंदु यवन्नन तमन्गे वगकीम निवरदिम इटुकला कियला श्रीलंका खंडाय सतुटु वेन्न हेकियावक् तिबुनत् 2019 පරාජයන් තුනෙන් පස්සේ වසර 3ක් ගත වෙලත් ශ්‍රී ලංකා කණ්ඩායමේ මුල් පෙළ පිතිකරණය තවමත් ස්ථාවර භාවයකට පැමිණලා නැති බව තමයි මේ තරගයේදී දැක ගන්නට ලැබුණේ. ऑस्ट्रेलियावेदी अभी सामान बलापुरत्वेन तनकोल सहित वेगपंद यवनंट हितकर तन तीरवत्तमई मे तरंगेट लभ्यल तिबुणे रमेश रत्नायक महता श्रीलंका कंडायमे पुहुणु करुवा मे तरंगेट कलिन तिबिच्च माध्य हमुवेदी सदहन कले ऑस्ट्रेलियावे तिबिन तनकोल वर्गे विनस मे निसा तन तीरव कोय्य आकारयेन हसिरैद कियन एक पिलिबंदव पेरयीम करन्नट अमारुयि कियन कारणय केसे वेतत मे तन तीरव तुल अभी दक्क होंद दोलनयक तियन ए वगेम होंद पिलीमक तियन वेगपंद यवनंट वडात वासिदायक तत्वयक मे तन तीरवे अभीट दक्क गन्नट हेकियावक लबुणा काशी वासी दिनागत्ते श्रीलंका नायक दसुन शानक ओहु तीरुणे कले प्रथमेन पंदु यवीमट पेरदक्मेदी अपि सदहन कला वगेम दसुन सदहन कले श्रीलंका कंडायमे शक्तिय तिबेन्ने पंदु यवीम पत्ते मे निसा पलमुवेन पंदु यवला इन अनतुरुव पंदुवट पहर देन एक बडात वासीदायकयि कियला केसे वेतत ऑस्ट्रेलिया नायक एरन फिंच सदहन कलेत ओहु काशी वासी दिनागत्तनम ओहुत पलमुवेन पंदु यवीमट तीरणे करनवा कियला मे तन तीरुव मे काले तुलदी दिगिन दिगट में भावित वेला तिबिन निसा मे तन तीरुवे होंद लकुणु संख्यावक लबागेन एक आरक्षा कर गन्नट हेकियावक लबेयि कियला ओहु काशीवासी पराजयट पत्वीमेन अनतुरुव संधान कला विदुगे ड्रीम इलेवन एकट वडा कंडायम देखेम विनस्कम एक बेगिन सिदु वेला तिबुणा श्रीलंका कंडायम महेश तीक्षण समगिन्म इदिरियट यन्नट तीरणय करला तिबुणा वमत दंगपंदु यवन्ना प्रवीण जयविक्रम केरहि मे तरंगेदित अवधानय यमु वेला तिबुणे नै ए वगेम ओउन्गे कंडायमे कडुल रकिन्नन तिदनेक इन्नवा बहो दुरट जोश इंग्लिश्व ओउन वेगेन पंदुवट पहर दिय हेकि क्रीडकयेक विदिहट अंक 3 स्थाने अथदा बलनवा विय युतुयि हरियटम लियाम लिविंस्टन्व एंग्लंत कंडायम अथदा बलुवा वगे कैसे वेतत मॉइसेस हेनरिक्स मे पसुगिय बिग बैश लीग तरंगावली तुले तामत्म होंद दस्कम अतर हिटिया इट सापेक्षव जोश इंग्लिश इतरम दक्षता अतर हिटिये नहीं कैसे वेतत मॉइसेस हेनरिक्स खंडाय में अवस्थावा हिमी वेला तिबुणे नहीं पवर प्ले पंदुआर हय तुद श्रीलंका कंडायम पंदु यवन हतर दिन क्योदागत्ते ऑस्ट्रेलिया पीतिकरवंट स्थावर वेन्नट तिबेन इडकड अवम करमिन केसे वेतत पस्सुनि पंदुआरे दिम श्रीलंका कंडायमिन नायकया दसुन शानक तीरणे कला वणिदु हसरंग तमन्गे तुरुंपु पंदु यवन्न केंदवन्न मे केंदवीम साधारणीकरणे करमिन ओहु अवश्यम करण कडुल्ल एरन फिंच के कडुल्ल दवागन्न समतुने गुग्ली पंदुवक यमु करमिन अटवेनि पंदुआरे देवेनि पंदुवेदी चामिक करुणारत्न यमु पंदुव जोश इंग्लिश के पित्ते वेदिला दिनेश चंदिमाल उड पंदुवक विदिहट रकगत्ता नमुत् श्रीलंका कंडायमे किसिदु क्रीडके के उड पंदुवक बवट ओउन्ट हंगी गिये नहे ओउन् किसिदु इल्लीमक् कले नहे मे अनुव ඔහුට තවදුරටත් කඩුල්ලේ රැඳී සිටින්නට ඉඩකඩ ලැබුණා. මේක ශ්‍රී ලංකා කණ්ඩායමට අවාසියක් බවට පත් වුණේ ජොෂ් සහ මැක්ඩොනල්ඩ් අතර ලකුණු 50ක සම්බන්ධතාවයක් ගොඩනැගීම නිසා. මේ තීරණාත්මක සම්බන්ධතාවය ඔවුන්ගේ ඉනිම ගොඩනගපු ප්‍රධාන සාධකයක් බවට පත් වුණා. ඔස්ට්‍රේලියා වේලාවෙන් රාත්‍රී 7:50ට වර්ෂාවක් ඇදහැරුණා. මේ වර්ෂාව නිසා විනාඩි 25ක කාලයක් තරඟය නතර කරන්නට සිදු වුණා. කෙසේ වෙතත් තරඟයේ අමතර කාලය විනාඩි 30ක් තිබෙන නිසා पंदुआर संख्या अड़क सिधुकर अवश्य उनेसेवेत विनसुरुन विवेक कालेन विनाडी पहाक अड़कर तीरने कला वर्षावेन पास्से ऑस्ट्रेलिया पीतिकरवन वेगेन पंदुट पहारदेन तीरने कला तिबुण मुखद पंदुआर दहायक अवसानी लकुण हेत्त पहाक लबागेन हों स्थावरत्प्या गुडनगागन तिबुण हों आरंभ्यक ओन लबागेन तिबुण इन अनतुरु लकुण वेगे वेडिकर गणमीन लकुण एक हेत्त पहाक वगे इलाकेकट यन्न ඔවුන්ට හැකියාව තිබුණා. මේ වන විට ඔවුන්ගේ එක කඩොල්ලක් පමණයි බිඳ වැටලා තිබුණේ. මේ නිසා ඔවුන්ට ලොකු ලකුණු සංඛ්‍යාවක් කරා යන්න පැහැදිලි හැකියාවක් තිබුණා. නමුත් එක් අන්තයකින් චාමික කරුණාරත්න ජොෂ් ඉංග්‍රීසි දවා ගැනීමත් එක්ක වනිදු හසරංග අනෙක් අන්තයෙන් ඔවුන්ගේ ප්‍රහාරාත්ම
ක්‍රියාත්මක පිතිකරුවා ග්ලෙන් මැක්ස්වෙල්ව තබා ගැනීමට සමත් වුණා. ඉන් අනතුරුව තමන්ගේ අවසන් පන්දුවාරය තුලදී ස්ටීව් ස්මිත්ව ගුග්ලි පන්දුවක් යොමු කරමින් දවා ගන්න වනිදු හසරංගට හැකියාව ලැබුණා. පන්දු 38කින් තමන්ගේ මංගල අර්ධශතකය සම්පූර්ණ කරපු බෙන් මැක්ඩමට්ව ආපසු හරවා යවන්න චාමික කරුණාරත්න සමත් වීමත් එක්ක අවසන් පන්දුවාර පහේදී ලොකු ලකුණු සංඛ්‍යාවකට යාමේ වගකීම පැවරුණේ මැතිව් වේඩ් සහ මාකස් ස්ටොයිනිස්ට. මාකස් ස්ටොයිනිස් ප්‍රවේගකාරී ප්‍රතිකරණයක නිරත වුණත් 18 වෙනි පන්දුවාරයේ ක්‍රියාත්මක කරපු බින් රුපනන්දු තරගයේ සම්පූර්ණ පාලනය තමන්ගේ අතට ගන්න සමත් උනේ වේඩ් සහ ස්ටොයිනිස් පිටපිට පන්දු දෙකකදී ආපසු ක්‍රීඩාගාරයට හරවා යවමින් මෙහිදී මැතිව් වේඩ් දවා ගැනීම සඳහා ඩීප් පොයින්ට් හි සිට දසුන් ශානක ඉතාමත්ම විශිෂ්ට උඩ පන්දුවක් රැක ගන්න සමත් උනා. අවසන් පන්දුවාර තුන තුළදී ශ්‍රී ලංකා පන්දු යවන්නන් ලකුණු 9ක් පමණයි ලබා දුන්නේ කඩලු 4ක් වොන් දවා ගන්න සමත් උනා. ඉතාමත්ම විශිෂ්ට ඩෙත් ඕවර්ස් 4ක් ක්‍රියාත්මක කරන්න ශ්‍රී ලංකා පන්දු යවන්නන් සමත් උනා. මේකට ප්‍රධාන හේතුවක් විදිහට ලසිත් මාලිංග මේ තරගාවලියේ විශේෂඥ වේග පන්දු යවන පුහුණු කරුවා විදිහට එකතු වෙලා සිටීම හඳුන්වන්න පුළුවන්. මොකද අපි කලකට පස්සේ ශ්‍රී ලංකා වේග පන්දු යවන්නන් වෙතින් වැඩිම යෝකර් ප්‍රමාණයක් දැක ගන්නට හැකියාවක් ලැබුණේ මේ තරගයේදී යෝකලෙන්ත් එකේ බොහෝ පන්දු පතිත කළා. ඒ වගේම වයිඩ් යෝකයක වුන් හොඳින් පාවිච්චි කළා වේගය අඩාල කරමින්. ඉතාමත්ම හොඳ දියුණුවක් මේ තරගාවලිය තුළදී අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. විශේෂයෙන්ම යෝක පන්දුවක් දාන්න පන්දු යවන්නෙක්ට හැකියාව පුහුණුව වගේම ඔවුන්ට දෙන කන්ෆිඩන්ස් එක ඉතාමත්ම වැදගත් සහ ඔවුන් තුළ ඒ කන්ෆිඩන්ස් එක බිල්ඩ් කරගන්න එක වැදගත් වෙනවා. ඉතින් ලසිත් මාලිංග ඔහු යෝක කිං විදිහට තමයි අපි හඳුන්වන්නේ. ඉතින් ඔහු ලබා දෙන විශ්වාසයත් එක්ක ආත්ම විශ්වාසය ඇති කරගන්න මේ පන්දු යවන්නන්ට හැකියාවක් ලැබුණා කියලයි විදු දකින්නේ. මොකද බොහෝ පන්දු යවන්නන් ඩෙත් ඕවර්ස් වලදී යෝකර්ස් යවන්න බය වෙන කාරණේ තමයි මේක වැරදිලා ෆුල් ටොස් එකක් වැටුනොත් මේකට ප්‍රහාරයක් එල්ල වෙන්නට ඉඩකඩ තිබෙනවා කියන කාරණේ. ඉතින් මේ අවසන් පන්දු ආරවලදී ෆුල් ටොස් පන්දු නොවැටි යෝක පන්දු ක්‍රියාත්මක කරන්න තමන් තුල තියෙන කන්ෆිඩන්ස් එක තමයි වඩාත් වැදගත් වෙන්නේ. ඒ වගේම වනිදු හසරංගේ නව පන්දු යොමේ ඉරියව්වක් අපිට දැක ගන්න හැකියාවක් ලැබුණා. ටිකක් ස්ක්වෙයාර් ආම් වගේ පන්දුව යවන්නට උත්සාහ කරන ආකාරයක් අපිට දැක ගන්න ලැබුණා. මේක ඉතාමත්ම හොඳ ප්‍රවණතාවයක් විදිහට හඳුන්වන්න පුළුවන්. මොකද වනිදු දැන් මේ පිටියේ ස්ථාවර වෙන පන්දු යවන්නෙක් විදිහට ඔහුව ලෝකේ හැම පිතිකරුවෙක්ම අධ්‍යයනය කරනවා. ඉතින් මේ අධ්‍යයනය කිරීමත් එක්ක ඔහුගේ රටාවන් හඳුනාගෙන ඔහුට එරෙහිව ප්‍රහාර එල්ල කරන්න ඉඩකඩ තිබෙනවා. ඉතින් මේ වෙද්දී පන්දු යවන්න දැනගන්න ඕනේ තමන්ගේ ඉරියව් වෙනස් කරමින් තමන්ගේ අලුත් පන්දු හඳුනා ගනිමින් ඔහුව වෙනස් කරගන්න. ඉතින් එතකොට ඔහු අධ්‍යයනය කරන පිතිකරුවන්ට ඔහුව රීඩ් කරන එක පහසු වෙන්නේ නැහැ. ඉතින් මේකට වනිදු හොඳ පියවරක් තියලා තියෙනවා. සමහර වෙලාවට මේක සාර්ථක වෙන්න පුළුවන් අසාර්ථක වෙන්න පුළුවන්. නමුත් ඔහු යන්න ඕනේ මාවත මොකද්ද කියන එක පිළිබඳව හොඳ අවබෝධයකින් යුතුව තමන්ගේ ඊළඟ පියවර තියලා තියෙනවා කියන එක තමයි විදුණම් දකින්නේ. වනිදු බින්නුර සහ චාමික මේ තරගයේදී වඩාත්ම කැපී පෙනෙන පන්දු යෙමක නිරත වුණා. මේ බෝලිං කම්බිනේෂන් එක තුල ऑस्ट्रेलिया පිතිකරුවන්ට සාර්ථක වෙන්නට ඉඩකඩ ලබා දුන්නේ නැහැ. විශේෂයෙන්ම ඔවුන්ගේ මැදපෙළ කඩුලු ලබා ගැනීමත් එක්ක ඔවුන්ට ලොකු ලකුණු සංඛ්‍යාවක් කරා යන්නට තිබිච්ච ඉඩකඩ සම්පූර්ණයෙන්ම අහුරා දමන්න ශ්‍රී ලංකා පන්දු යවන්නන්ට හැකියාවක් ලැබුණා. ශ්‍රී ලංකා පිතිකරුණේදී පැතුම් නිස්සංක සාර්ථක ආරම්භයක් ලබා ගන්න සමත් වුණා. ඒ වගේම ඔහු පළවෙනි පන්දු ආරයේ තුලදී මිචෙල් ස්ටාක්ව හොඳින් අධ්‍යයනය කරලා දෙවෙනි පන්දු ආරයේ සිට ප්‍රහාර එල්ල කිරීම ආරම්භ කළා. නමුත් අනෙක් අන්තයෙන් ඉක්මනින් කඩලු දෙකක් මෙද වැටීම ශ්‍රී ලංකා කණ්ඩායමට අනවශ්‍ය පීඩනයක් නිර්මාණය කළා. ධනුෂ්ක ගුණතිලක දැවිගේ ෂෝට් මිඩ් විකට් හි පන්දුරක මෙන් සිටි මාකස් ස්ටොයිනිස් අතර පහසු උඩ පන්දුවක් ලබා දෙමින් ඉන් අනතුරුව අවිෂ්ක ප්‍රනාන්දු පැට් කමින්ස්ගේ පන්දුවකට 6 පහරක් එල්ල කරන්න සමත් වුණා මිඩ් විකට් කලාපයට ඉහළින්. දෙවෙනි පන්දුවටත් ඔහු ඒ ආකාරයෙන්ම පහරක් එල්ල කරන්න උත්සාහ කළේ. නමුත් අපි හැමතිස්සෙම කතා කරන කාරණයක් ඒ සිටුේෂන් එක ඔහු වින් කරලා තිබුණේ අනෙක් පැත්තේ පැතුම් නිසංක ඉතාමත්ම හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා. ඉතින් ඔහුට කරන්න තිබිච්ච හොඳම දේ තමයි එක ලකුණක් ලබාගෙන ස්ට්‍රයික් එක රොටේට් කර ගැනීම. මොකද පැට් කමින්ස් වගේ පන්දු යවන්නෙක් ඒ ආකාරයෙන්ම ඊළඟ පන්දුවත් ඔහුට පහර එල්ල කරන්නට පුළුවන් ආකාරයෙන් ලබා දෙයි කියලා හිතන්න අමාරුයි. ඉතින් ප්‍රතිඵලයේ බවට පත් වුණේ උඩ පන්දුවක් මැතිව් වේඩ් රැක ගැනීමෙන් අවිෂ්කගේ ඉනිම අවසන් වීම. මේක තමයි ශ්‍රී ලංකා කණ්ඩායමට පීඩනයක් නිර්මාණය කරන්න සමත් වුණේ එකලඟ ශ්‍රී ලංකා කණ්ඩායමේ කඩලු දෙකක් බිඳ වැටීම. අවිෂ්ක ප්‍රනාන්දුගේ මේ දුර්වලතාවය පිළිබඳව අපි LPL තරගාවලියේදීත් කතා කළා. ඔහු LPL තරගාවලියේදීත් මේ ආකාරයෙන්ම අනවශ්‍ය ලෙස කලබල වීම නිසා දැවි ගියා. මොකද ඔහුට පිටිය තුල ස්ථාවර වෙලා හොඳ ඉනිමක් ගොඩනගන්න පුළුවන්, ඔහුට පන්දුවට පහර දෙන්නට පුළුවන්, පන්දුව වේගෙන් එන තනතිරු තමයි ඕස්ට්‍රේලියාවේදී තිබෙන්නේ. ඉතින් මේ පිළිබඳව LPL තරගාවලියේදී තිලන කණ්ඩම්බි සාකච්ඡා කරලා තිබුණා ජෙෆ්නා කණ්ඩායමේ පුහුණු කරුවා විදිහට අවිෂ්ක ප්‍රනාන්දුත් එක්ක. ඉන් අනතුරුව තරගයේදී ඔහු ඉතාමත්ම හොඳ සංගමයකින් යුතුව ක්‍රීඩා කරමින් ශතකයක් රැස් කරගන්නට සමත් වුණා. ඉතින්
මෙන්න මේ කරුණ පිළිබඳව අවිෂ්ක ප්‍රනාන්දුගේ අවධානය යොමු වෙයි කියලා විදු බලාපොරොත්තු වෙනවා දෙවෙනි තරගයේදී ඔහුට ඔහුගේ උපරිමය කරා යන්නට හැකියාවක් තියෙයි මොකද සංයමයකින් යුතුව පිටියේ ස්ථාවර වුණොත් ඔහු මේ තනතිර තුල ලොකු ඉනිමක් ක්‍රීඩා කරන්නට පුළුවන් පිතිකරුවෙක් නිසක වශයෙන්ම मूल कडल देख बिंदेटी मिन्नापो अनावश्य पीडने मेद पेतुम सह चरित पंदु हतलिस सेकिन लकुनु हतलिस तुनक एक्कला तुंगनी कडुल विनुवेन ओबट पेनो श्रीलंका पील अवश्य लकुनु वेगियट एविल्ला देवेनी कडुल बिंदेटी मिन पस्से तमाई पसु बहला तिबिन्ने पंदु वर 10क वेदी श्रीलंका कंडायम लकुनु 60क पमनाई लबागेन हिटिये मूल पंदु 60न पंदु 32क्म डॉट बॉल बीम तुल मे पीडने तव दुरटत वेडी उना මෙනිසා වේගින් ලකුණු රැස් කිරීම අවශ්‍ය වුණා. නමුත් ඇඩම් සම්පා ක්‍රියාත්මක කරපු දෙවෙනි පන්දුවාරයේ ශ්‍රී ලංකා ඉනිමේ 11 වෙනි පන්දුවාරයේ තුල පැතුම් සහ චරිත දෙදෙනාම දැබියාම ශ්‍රී ලංකා පිලෙන් තරංගය ඈතට ගෙන යන්නට සමත් වුණා. ලකුණු වේගය වැඩි කරන්න අංක 5 පිටිකරුවා විදිහට ආපු වනිදු හසරංගට හෝ දසුන් ශානකට මේ කාර්ය નિවර්ධිව ඉටු කරගන්නට නොහැකි වුණේ ඇඩම් සම්පා ක්‍රියාත්මක කරපු විශිෂ්ට පන්දුවාර දෙකක් එක්ක ඔහු මැද පෙළට එල්ල කරපු ප්‍රබල පීඩනයත් එක්ක. කෙසේ වෙතත් 15 වෙනි පන්දුවාරයේදී යලිත් වර්ෂා වැද වැටීම නිසා විනාඩි 14 කාලයක් ආපහු අහිමි වුණා මේ අනුව ශ්‍රී ලංකා ඉනිම පන්දුවාර 19 එකට සීමා වුණා ඩක්වර්ත් ලුවිස් ක්‍රමයේ යටතේ ශ්‍රී ලංකා කණ්ඩායමට හිමි වෙච්ච ඉලක්කය ලකුණු 143ක් බවට පත් වුණා දිනේෂ් චන්දිමාල් 156ක ප්‍රහාරාත්මක වේගයක් රඳවා ගනිමින් පන්දු 16ක් තුලදී ලකුණු 25ක් රැස් කළේ LPL තරගාවලිය තුලදී ඔහු සිදු කරපු භූමිකාව අන්තර්ජාතික තලයේදීත් ඉදිරියට අරගෙන යන්නට ඔහු සූදානම් බවට ඉඟිපල කරමින් කෙසේ වෙතත් ජොෂ් හැසල්වුඩ් සහ ඇඩම් සම්පාගේ විශිෂ්ට පන්දු යැවීම හමුවේ ශ්‍රී ලංකා පිතිකරුවන්ට මේ තරගය ජයග්‍රහණය කරා අරගෙන යන්නට හැකියාවක් ලැබුණේ නැහැ ශ්‍රී ලංකා ඉනිමේ ඩොට් බෝල් 57ක් සටහන් වීම මේ තරගයේ පරාජයට ප්‍රධානතම සාධකයක් බවට පත් වෙනවා ඕස්ට්‍රේලියා ඉනිම තුල ඩොට් බෝල් සටහන් වුණේ 46ක් පමණයි ටර්නින් පොයින්ට් එක ඇඩම් සම්පා ක්‍රියාත්මක කරපු දෙවෙනි පන්දුවාරයේ ශ්‍රී ලංකා ඉනිමේ 11 වෙනි පන්දුවාරයේ කියලායි විදූ දකින්නේ ශ්‍රී ලංකා ඉනිමේ සෙට් බැට්ස්මන්ලා දෙදෙනාම මේ පන්දුවාරය තුලදී එක පිට දැවී යාම නිසා තරගයේ ශ්‍රී ලංකා කණ්ඩායමෙන් ඈතට ඇදිලා ගියා බින්ර ප්‍රනාන්දු ඔස්ට්‍රේලියාවේදී ඔස්ට්‍රේලියාවට එරෙහිව 2020 තරගයකදී පන්දුවාර 4ම ක්‍රියාත්මක කරමින් අඩුම ලකුණු ලබා දුන් පන්දු යවන්නා විදිහට මේ තරගයේදී සටහන් වුණා එරන් ෆින්ච් මැක්ස්වෙල් සහ ස්මිත් තිදෙනාවම එකම තරගයකදී දවාගත් දෙවන පන්දු යවන්නා බවට වනිදු හසරංගපත් වුණා මීට පෙර අඩිල් රෂීඩ් මේ දස්කම දක්වන්න සමත් වෙලා තිබෙනවා වනිදු හසරංග 2020 වරම් දිනා ගැනීමෙන් පසු වැඩිම 2020 කඩුල් ලාභියා බවට පත් වෙලා තියෙන්නේ ඔහු ඔහු කඩුලු 55ක් ලබාගෙන තිබෙනවා 2019 සැප්තැම්බර් 1 වෙනිදා 2020 වරම් දිනා ගැනීමෙන් පස්සේ ලෝකේ වෙනත් කිසිදු 2020 පන්දු යවන්නේ ඔහුට වැඩියෙන් කඩුලු දවා ගන්නට සමත් වෙලා නැහැ බෙන් මැක්ඩමට් 2018 2020 වරම් දිනා ගැනීමෙන් පස්සේ තමන්ගේ පළමු අර්ධ ශතකය අද දිනේදී වාර්තා කරන්න සමත් වුණා. බෙන් මැක්ඩමට් 2018 දී 2020 වරම් දිනා ගැනීමෙන් පස්සේ තමන්ගේ මංගල 2020 අර්ධ ශතකය අද දවසේ ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව වාර්තා කරන්න සමත් වුණා. ඇඩම් සම්පා මැද පෙළට එල්ල කරපු පීඩනය ශ්‍රී ලංකා කණ්ඩායමේ අවශ්‍යම කරන කඩලු තුනක් දවා ගැනීමත් නිසා ඔහු තරගයේ වීරයා ලෙස නම් කෙරුණා. පෙරදක්මෙදි වගේම තරගයට පෙර පැවැත්වෙච්ච මාධ්‍ය හමුවලදී විදු වැඩි අවධානයක් යොමු කරපු ඔස්ට්‍රේලියා ක්‍රීඩකයන් දෙදෙනා බවට පත් වුණේ බෙන් මැක්ඩමට් සහ ජොෂ් ඉංග්ලිස් මොකද ඔවුන් දෙදෙනාම ශ්‍රී ලංකා කණ්ඩායමට මීට කලින් හමු වෙලා නැහැ ඒ වගේම ඔවුන් කලින් තරඟ වාරවලදී තමත්ම හොඳින් ක්‍රීඩා කරලා තිබෙනවා ඉතින් ඔවුන් දෙදෙනා තමයි ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව මේ තරගයේදී හොඳ සබඳතාවයක් ගොඩනගන්නට සමත් වුණේ ඒ වගේම විදු මතු කරපු කාරණයක් තමයි ශ්‍රී ලංකා කණ්ඩායම තමන්ගේ වමත් පන්දු යවන්නන් යොදා ගැනීම පිළිබඳව දිගින් දිගටම විදු මේ පිළිබඳව සඳහන් කළා. ඉතින් බින්රු ප්‍රනාන්දු අද දවසේදී තමන්ට කරන්න පුළුවන් මොකද්ද කියන එක ඔප්පු කරලා පෙන්නුවා. ඒ වගේම ප්‍රවීන් ජයවික්‍රම ශ්‍රී ලංකා සංචිතය තුල ඉන්නවා. ඔස්ට්‍රේලියා කණ්ඩායමේ දකුණත් පිතිකරුවන් තමයි වැඩිපුර ඉන්නේ. මැතිව් වේඩ් පමණයි වමත් පිතිකරුවෙක් විදිහට ඉන්නේ. ඉතින් මේ නිසා ප්‍රවීන් ජයවික්‍රමව කණ්ඩායමට යොදා ගැනීම ශ්‍රී ලංකා කණ්ඩායමට වැදගත් වෙයි කියලා විදු විශ්වාස කරනවා. කෙසේ වෙතත් ශ්‍රී ලංකා පිතිකරුවන් අතින් වෙච්ච අඩුපාඩු ටික හදාගෙන මීළඟ තරගවලදී හොඳ අභියෝගයක් ඔස්ට්‍රේලියා කණ්ඩායමට එල්ල කරන්නට හැකියාව ලැබේවි කියලා අපි විශ්වාස කරනවා. අපේ කොල්ලන්ට අපි සුබ පැතුම් එකතු කරනවා. එහෙමනම් මීළඟ තරගයේ පෙරදැක්මත් එක්ක ඉක්මනින්ම හමු වෙමු. ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරන්න ක්‍රික් විදු YouTube channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක tap කරන්න. එතකොට විදු වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා. එහෙමනම් අදට ගිහිල්ලා එන්න. ජය වේවා හැමෝටම.